මෛත්‍රීපාල සිරිසේන. ලාංකීය දේශපාලන භූමිය තුළ පහළ වූ බිහි වූ දුර්වලතම රාජ්‍යනායකයා. දුර්වලම පාලකයා. සාමාන්‍ය මේ කතාව කියන්නේ නැහැ. රාජනායකයා බලේ ඉන්නකොට කියන්නේ නෑ. බලයෙන් පහවුනාම තමයි මෙහෙම දේවල් අපිට ඇහෙන්නේ. නමුත් අපි දුරකාලය තුළදිම කියනවා දුර්වලම රාජනායකයා කියලා. තීන්දු තීරණ ගන්න බැරි රෝගයකින් පෙළෙනවා. දෙකට දෙවර්මේ තමයි ඉන්නේ. අර ගොඩ බැලන්ස් කරගන්නත් ඕන. මේ ගොඩ ෂේප් කරගන්නත් ඕන. මේ ගොඩේ හොඳ හිත දිනාගන්නත් ඕන. ඒ නිසා එබැවින්ම තීන්දු තීරණ ගත නොහැකි තත්ත්වයට පත්වෙලා. නමුත් ලාංකීය දේශපාලනයේ හරි හෝ වැරදි, හොඳ හෝ නරක තීරණ ගත්ත රාජ්‍යනායකයෝ ඉන්නවා. මෛත්‍රී රටේ 6 වෙනි විධායක ජනාධිපතිවරයා විජේතුංග මහත්තයා බොහොම සුළු කාලයක් ජනාධිපති ධූරයේ දැරුවා ප්‍රේමදාස ජනාධිපතිවරයාගේ අභාවයෙන් පසු. බලයට කෑදරකමක් පෙන්වුවේ නෑ විජේතුංග උන්නැහේ. ගෙදර ගියා. නමුත් ලාංකීය දේශපාලනයේ ඉතාම අඳුරු කාල පරිච්ඡේදයක් සටහන් වෙනවා. ඒ තමයි ප්‍රේමදාස සමය කියලා, ප්‍රේමදාස යුගය කියලා. මේ යුගය තුළ බරපතල තීරණ ගත්තා. මොන විරෝධයක් ආවත්, මොන පෝස්ටර් ගැව්වත් ගත්ත තීරණ වෙනස් කළේ නෑ. මට ඒ කාලේ ඔබට මතකද බොහොම ලාංකීය දේශපාලනයේ හැරවුම් ලක්ෂයක් බඳු සිදුවීමක් වුණා. පාදයාත්‍රාව කොළඹ සිට කතරගමට සංවිධානය කරපු පාදයාත්‍රාව. මේ සංවිධායක මණ්ඩලයේ හිටිය ප්‍රධානීෙක් පෞද්ගලිකව කිව්වා මෙන්න මෙහෙම කතාවක්. එක්තරා දේශපාලන වැඩසටහනක් පටිගත කරන්න හමුවෙච්ච වෙලාවේදී තමයි මේ කතාව කිව්වේ. අර ගොසිප් කතා කර කර ඉන්න වෙලාවක මං ඇහුවා, අද මට මේ කතාව කියපු කෙනා, එදා කතාව කියපු කෙනා අද ආණ්ඩුවේ ප්‍රධාන ඇමති කෙනෙක් ලොක්කේ. මං ඇහුවා, අද අවුරුදු 5කට 6කට විතර කලින් තමයි මේ ප්‍රශ්නේ ඇහුවේ, අර ඔබතුමාලා සංවිධානය කරපු පාදයාත්‍රාව කොහොමද අපේ එක ඒ විදිහට ඕගනයිස් කරගත්තේ? මොන පිස්සුද, කවුද කතරගම යන්න ලෑස්ති වුණේ? එහෙම කතරගමට යන්න පාදයාත්‍රාවක් අපි සූදානම් කරගත්තේ නැහැ. මමයි නන් ටික කිව්වා නායකයන්ගේ. අපි රහසිගතව කොළඹ තැන තැන සාකච්ඡා කළා. සාකච්ඡා කරලා අපි කිව්වා කොළඹ සිට අපි යමු කතරගමට යනවා කියලා පාදයාත්‍රාව. හැබැයි අපිට යන්න වෙන්නේ, යන්න දෙන්නේ මොරටුව පාලම ගාවට විතරයි. එතනින් එහා යන්න දෙන්නේ නැහැ. ඒක හොඳටම විශ්වාසයි. මං ඇහුවා, අපි ඇහුවා ඒ කොහොමද මොරටුව පාලම ගාවට විතරක් ගිහිල්ලා හැරිලා එන්නේ, මොකද්ද කාරණා? නෑ යන්න දෙන්නේ නෑ. දැම්මම ආරංචි වෙලා එච්චීට, එච්චී කියන්නේ හිස් එක්සලන්සිස්, මේ ප්‍රේමදාස ගැන කියන්නේ. එච්චීට ආරංචි වෙලා කියලා තිනවා ඕකුන්ගේ අඬු කඩනවා. මොරටුවේ පාලම ගාවට යනකම් විතරක් ඔහෙ ගියද? යන්න දෙනවා ඔහෙ ගියද කියලා කිව්වා. එතකොට සංවිධායකවරු දැන් සූදානම් වෙන්නේ මොරටුව පාලම ගාවට විතරක් ගිහිල්ලා හැරිලා එන්න. කතරගම කතාවක් නෑ. ඒක තමයි දැන් ඕගනයිසේෂන් එක. දැන් ඔන්න වැඩේ පටන් ගත්තා. ඔය ගමනට සවුන්ස් ඕනේනේ. දැන් අර සටන් පාට කී කී යන්න මේ ඕනේනේ. සවුන්ස් දුන්නේ බොරැල්ලේ තැනකින් තමයි සවුන්ස් අරන් තිබුණේ. එකම එක්කෙනා ඉදිරිපත් වුණේ සවුන්ස් දෙන්න. එන කිසි කෙනෙක් ඉල්ලපු හැම තැනකින්ම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. කොමාරි දුන්නා. ඉතල දැන් ගමන පටන් ගත්තා. දැන් ඔන කොළඹින් මමත් එදා ඔය කාලවකවානුවේ ඔය උනට පොඩ්ඩ ලොකුවට සම්බන්ධලා හිටියේ කතරගමට යනවන්නේ. දැන් කතාව තියෙන්නේ. ඒ හින්දා මම කොළඹ දිස්ත්‍රික්කේ පොඩ්ඩක් කැරික් කැරි හිටියා මේ පාදයාත්‍රාවේ බල බල නිකන්. මේක යම ගමන යන්න පටන් අරයි. ඉතින් ඔහොම යනකොට ළඟ ළඟ දැන් මේ ඒ කාලේ මේ තරම් අන්තර්ජාලයේ මේ ටැබ් එක අතේ නෑ, ස්මාර්ට් ෆෝන් එක නෑ, නොකියා ෆෝන් එකක්වත් නෑ. එහෙම නෑ, බොහොම අර ගඩොල් භාගයක් වගේ එකක් තිබුණේ. ඒකත් බොහොම සීමිත පිරිසක් තමයි පාවිච්චි කළේ. ඉතින්
පහසුමදේ තමයි ළඟමතින පෝස්ට ෆිස්සකට දුවගෙන කියලා නැත්තම් හිතවතෙකු ගෙදර තියෙන ලෑන් ෆෝන් එකකින් කෝල් එකක් ගන්න. එමයි මේ කමියුනිකේෂන් එක උනේ මේ විදිහට. දැන් මේ සංවිධායකවරු මොකද කරන්නේ? ගමන පටන් ගන්න හිමින් හිමින් යනවා. දැන් ගහයි, ඔන්න ගහයි, මෙන්න ගහයි. දැන් මාර කුතුහලයක් තියෙන්නේ. හිඳ අහනවා ළඟම පොලිස් ස්ටේෂන් එකට කතා කරලා අහනවා OIC ගෙන්. OIC කවුද උතන? IP කවුද? මම අසවලා කතා කරන්නේ. මොකද තත්තේ? මොකුත් නැහැ සර්. ෂුවර්ද? අවුලක් නැද්ද? නෑ සර්, පාගමන යන්න කියලා අපිට නම් මොකුත් නියෝගයක් නැහැ තාම. ඒත් දැන් පුදුමයි සැකයි. ඇයි ගහන්න නැති කියලා. දැන් ඔහොම එනවා. පොලිස් ස්ටේෂන් එකෙන් ස්ටේෂන් එකට අහහා එන්නේ. දැන් හිතවත් ඉන්නවනේ ඒ ස්පීලා ඒ කැටගරිස් තියෙනවනේ මේ අය ඇසුරු කරන. කතා කරලා අහනවා ලොක්කා මොකද තත්තේ? ගහයි වගේනේ. අයියෝ නෑ, මුකුත්ම තාම අපිට එහෙම ආරංචියක් නෑ. ඕනේ යන්ඩරලා තියෙන්නේ. ෂුවර්ද? යන්ඩරලා තියෙන්නේ. ඔව්. මේ විශ්වාසයෙන් කියන්නේ අපි පාක්ෂිකට බේර. නෑ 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 සර්ලගේ වැඩේ කරගෙන යන්න. මොරටුව පාලමක් පැන්න. දැන් ඕ යනවා පානදුරේට ගියා. දැන් කළුතරට යනවා. කිසි තැනකින් ගහන්නේ නැහැ. මං කිව්වා ඉතින් ඇමතුමා නොගහපුක හොඳයිනේ. පිස්සුද ඔයි. යන්න බෑකෝ දැන් කතරගමටම පයි. පාර වැඩ මාර පරිප්පුවක් නේ අපි කෑවේ. දැයියමකෝ කතරගමට පයි. මොන කිසිම සූදානමක් තිබුණේ නැහැ. කිසිම සැලැස්මක් තිබුණේ නැහැ. මේ මොරටුවෙන් මොරටුවේ පාලම උඩදී ගුටි කාලා අර රබර් රුණ්ඩ වලින් බැට කාලා එතකොට මේ කඳුළු ගෑස් කාලා මහා අවුලක් හදාගෙන මාධ්‍යට ඇවිල්ලා මේ ප්‍රජාතන්ත්‍රවාදයේ අවසන් හුස්ම ටිකත් හෙළුවා. මිනි පෙට්ටියට අවසන් ඇනෙත් ප්‍රේමදාස ගැහුවා කියලා අපි ලොකු මීඩියා ෂෝ එකක් තියන්න ඕයි හිටියේ. අතරකට පයින් යන මොලේ හොඳ නැද්ද? පිස්සුද? මම උඩ ගිහිල්ලා විමුණ අපගේ දේශපාලනයේ මාර කතන්දරනේ රහස් කුමන්ත්‍රණේ තියෙන්නේ කියලා. දැන් ගහයි මේ කළුතරදි ගහයි ගාලෙදි ගහයි කියලා හිතනවා ගහන්නේ. මාතරදි ගහයි කියලා හිතනවා ගහන්නේ. ඇයි? මුළු ගමන පුරාම මේ බිය තිබුණා. ඒ මොකද? ප්‍රේමදාස වගේ නායකයෙක් තීරණයක් ගත්තොත් ඒක මොන ජගත කිව්වත් වෙනස් කරන්නේ නැහැ. ගහනවා කිව්වොත් ගැහුවා. අපි ගහනවට විරුද්ධයි. ඒකත් කියන්න ඕනනේ. කෙසේ නමුත් ඒ අර්ථයෙන් ගත්තහම මෛත්‍රී 0 බිඳුවේ ඉන්නේ. හැබැයි මෛත්‍රී ගුණයහපත් මනුස්සයා. ඒකත් කියන්න ඕනේ. බොහොම සුන්දර ගුණයහපත් කන් වලින් සපිරුණු චරිතයක්. හොඳට විරුදු කියන්නත් දන්නවා. කොලයක් නොබල හොඳ මුලමැද අග සම්බන්ධයක් සහිත කතාවක් වුණත් කරනවා. මෛත්‍රී තව අවුරුදු 3ක් තියෙනවා. 2017, 2018, 2019. මෛත්‍රී යම් කිසි විදිහකින් දේශපාලනයෙන් සදාකල් නැහැනේ ජනාධිපතිකම්. සදාකල් නැහැ. එහෙම සදාකල් කියලා හිතාගෙන හිටපු අය හිටියා. ලංකා ඉතිහාසයේම ඉඳලා තියෙනවා. යම්කිසි විදියකින් දේශපාලනයෙන් විශ්‍රාමගත්තු දවසක ජීවිතයේ සැඳෑ සමය ගෙවන දිනයක් එනවා මෛත්‍රී. ඒක වළක්වන්න බෑ. සියලුම දෙනාට ජීවිතයේ විශ්‍රාමික සුවයක් විඳින්න සිද්ධ වෙනවා කැමති හෝ අකමැති. වියපත් වෙනවා කැමති හෝ අකමැති. අන්නේ ජීවිතයේ සැඳෑ සමය ගෙවනකොට අතීතයට හැරිලා ආපස්සට ආවර්ජනයක යෙදෙනකොට මෛත්‍රීට ලොකු කම්පාවක් දැනෙයි. තමා පිළිබඳව ලොකු සංවේගයක් දැනෙයි. තමා පිළිබඳවම ලොකු කලකිරීමකට පත් වෙයි දෝ කියලා සැකයක් තියෙනවා. ඇයි? තමන්ව පළමු වරට ජනාධිපති ධූරයට පත් කරන 2015 ජනවාරි මාසේ 8 වෙනිදා ජනවරමට පිටුපෑම. එනිසා දේශපාලනිකව විශ්‍රාම සුවයේ සිටින අවධියක ඒ මානසික සුවය මෛත්‍රීට ඕනේ නැද්ද? ඒ මානසික වින්දනය මෛත්‍රීට ඕනේ නැද්ද? ඒ දේශපාලනික වූ මානසික තෘප්තිය මෛත්‍රීට ඕනේ නැද්ද? ඒ දේශපාලනිකව විශ්‍රාම ජීවිතය තුළ ගෙවන මානසික සොම්නස ඕනේ නැද්ද? මානසික සතුට ඕනේ නැද්ද?
ඒක තීරණය කරන්න මයි තිට තව අවුරුදු තුනක් තියෙනවා. බ්ලොග් සටහන නිමයි. නැවත හමුවෙමු. සුබ දවසක්.